ආයුබෝවන්, සුබ දවසක් වේවා කියලා පසන් නිවසට ගොඩ වෙන ඔබ සියලු දෙනාම ආදරෙන් පිළිගන්නවා. අද ඕගොල්ලන්ට මං අලුතින් කතා කරන්න බලාපොරොත්තු වුණා අලුත්ම අලුත් මාතෘකාවක්. ඔයාලා හැමෝම කැමතිනේ සුරතල් ඕගොල්ලන්ගේ බව්වව ගොඩාක් කාලයක් නිදුක් නිරෝගීව ආරක්ෂා කරගෙන ජීවත් කරගන්න. ඉතින් එහෙමනම් ඔයාලා ගෙදර ආදරෙන් ඇති දැඩි කරන ඒ සුරතල් බව්ව පැටියට මෙන්න මේ ආහාර ද්‍රව්‍ය දෙන එකෙන් වැළකෙන්න ඕනේ. අපි බලමු මොනවද මේගොල්ලන් නිතර ලෙඩ රෝග වලට පාත්‍ර කරන ඒගොල්ලන්ට අහිතකර ආහාර ද්‍රව්‍ය මොනවද කියලා. කාටත් අගුණ ආහාර ද්‍රව්‍යයක් තමා මත්පැන්. එහෙනම් බව්වට මත්පැන් දෙන්න එපා. ඊළඟට අලි ගැට පේර. අලි ගැට පේරත් බව්වන්ට අගුණයි. ඊළඟට චොක්ලට් ඒගොල්ලන්ට අගුණ ආහාරයක්. ඊළඟට මිදි, වියලි මිදි, ඊළඟට ලූණු, ඒ වගේම සුදු ලූණුත් මේගොල්ලන්ට අහිතකරයි. ඊළඟට බබල් ගම්, රටකජු, ඊළඟට පාන් පිටි, ඊළඟට චෙරි, කෝපි, ඊළඟට කුරුඳුත් මේගොල්ලන්ට අගුණ ආහාර ද්‍රව්‍යයක්. ඒ වගේම දෙහිත් බව්වන්ට අගුණ ආහාර ද්‍රව්‍යයක්. ඉතින් මේ ආහාර ද්‍රව්‍ය වලින් මේ බව්වන්ව වළක්වගෙන ආහාර ද්‍රව්‍ය නොදී, එවැනි ආහාර ද්‍රව්‍ය නොදී ඒගොල්ලන්ට සුදුසු ආහාර ද්‍රව්‍ය ඕගොල්ලෝ දෙන්න සූදානම් කරගන්න. එහෙම වුණොත් ඕගොල්ලන්ට ආදරයෙන් ඒගොල්ලන්ව ගොඩාක් කාලයක් ආශ්‍රය කරගෙන සතුටින් ජීවත් වෙන්න පුළුවන් ඕගොල්ලොත් එක්ක. එහෙනම් සියලු දෙනාට සුබ දවසක්. ආයුබෝවන්.